ආයුබෝවන් ඔයා මේ එකතු වෙන්නේ ලකා බ්‍රෝ channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක මම අද ඔයාලට ගෙන මේ විදිහට ඉරුටු වෙබ් එක හදා ගන්න ආකාරය මේ වීඩියෝ එක මම මෙන්න මේ 4 දෙනාගේ ඉල්ලීම මත තමයි මම ගෙනාවේ වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ මම ඉරටු වලින් ඉබ්බා සරුංගලේ හදන්න අනුමත කරන්නේ නැහැ මොකද මම මේ ගානට හරි සරුංගලේ උඩ යවා ගත්තේ මාරම ගේමක් දීලා ඉබ්බා සරුංගලේ හදන්න අවශ්‍යම කෙනෙක් ඉන්නවා නම් මම යටින් link එක දාන්නම් මම මීට කලින් උණබට වලින් ඉබ්බා සරුංගලේ හැදුවා. ඉතින් ඒ ආකාරයට හදන්න. ඉතින් රවට්ටන්න බැරි හින්දා තමයි මම මේක කියලා මේ වීඩියෝ එක පටන් ගන්නෙ. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැති වීඩියෝ එකටම වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕන මගේ channel එකට තාම අලුත් කෙනෙක් දැම්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. අපි යන් වීඩියෝ එකට. මේ ආකාරයට මම සුපුරුදු ආකාරයටම වේලිච්ච පොල්ලත්තක් හොයා ගන්නවා. ඉතින් මේ පොල්ලත්තෙන් මම ඉරටු 17ක් කපා ගන්නවා. මේ වගේ මහත ඉරටුම් භාවිත කරගෙන ඉතින් පොඩි ඒ කියන්නේ තැඹිලි ගස්වල ඉරටු වලින් හදා ගන්න අමාරුයි. මේ විදිහට ඉරටු 17ක් කපාගෙන මම මේ ඉරටු 17 මේ විදිහට හොඳින් සුද්ධ කර ගන්නවා. The storms we chase are leading us and love is all we'll ever trust. Yeah. මේ ඉරටු 17න් මම දිගම ඉරටු 7 මේ විදිහට තෝරා ගන්නවා. We'll go through the wastelands, through the highways, till my shadow turns to sun rays and on we'll go. මේ ඉරටු 7ම මම සෙන්ටිමීටර් 68කින් කඩා ගන්න. ඉතින් මෙච්චර තමයි මට දිග හොයා ගන්න පුළුවන් උනේ. මම මේ විදිහට එක ඉරටක් අනිත් පැත්ත හරවන මහත පැත්ත හීනි පැත්තට යන්නේ. ඒ කියන්නේ අනලක් ශක්තිමත් භාවය හොටට හිටින්න. මේ විදිහට පුටුස් නූලකින් ඉරටු 7 වටේම ඔතා ගන්න ඕනේ. ඒ ආකාරයට ඔතාගත් පසු මම මේ වගේ තවත් ඉරටු 6ක් ගන්නවා. මම මේ ඉරටු 6 සෙන්ටිමීටර් 33කට කපා ගන්නවා. Along the way, melodies we haven't played. No, I don't. මේ විදිහට මං ඒ ඉරටු 6න් ඉරටු 3ක් අරගෙන මහත පැති 3 මේ විදිහට එකට ගැට ගහ ගන්නවා. ඉතින් අනිත් ඉරටු 3න් මහත පැති 3 මේ විදිහට එකට තියලා සෙන්ටිමීටර් 6ක් හිටින විදිහට මේ විදිහට ගැට ගහ ගන්න ඕනේ. ඉතින් මං අන්තිමට මිනුම් දාන්න ඒක නිසා බය වෙන දෙයක් නැහැ. We'll go through the wastelands, through the highways. මේ තියෙනවම හදාගත්ත අත්තට්ටේ මිනුම් ටික අපි හදාගත්ත අත්තට්ටේ මේ විදිහට හරි මැදින් නූලක් ගැට ගහ ගන්න ඕනේ. හරි මැදින්ම ගැට ගහලා අපි මේකේ බැලන්ස් එක බලා ගන්න ඕනේ. බර පැත්තක් තිබ්බොත් මේ විදිහට නූලෙන් එහාට කරලා හරි චුට්ටක් හදා ගන්න ඕන නැත්නම් සුද්ධ කරන්න පුළුවන්. අපි මුලින් හදාගත්ත මැද කොටසට මේක ගැට ගහ ගන්න ඕනේ. ඉතින් මේක හොට පැත්තේ නම් මම මේ ගැට ගන්න තැනට තියෙන්නේ සෙන්ටිමීටර් 30යි. මේ විදිහට ගැට ගහතර පස්සේ අපිට පුළුවන් මේකේ ඔළුව කොටස ඇද ගන්න. මේ විදිහට අගිසින සෙන්ටිමීටර් 9ක් දොරකින් මේ විදිහට නූලක් ගැට ගහගෙන හොට පැත්තට අපි මේක ඇද ගන්න ඕනේ. ඉතින් මම මේ ඇද ගන්න දුර තමා ඒ කියන්නේ අත්තට ගැට ගහපු මැද ඉඳන් මේ මම ගැට ගන්න තැනට තියෙන්නේ සෙන්ටිමීටර් 16යි. මේ විදිහටම එහා පැත්තටත් මිනුම් ටික අරගෙන මේ විදිහට නූලෙන් ගැට ගහ ගන්න ඕනේ. මම මේ පෙන්වන්නම්. කොටස ඒ ආකාරයට ඇදගත් පසු අපිට පුළුවන් පල්ලෙහා කොටස ඇද ගන්න. මේ විදිහට අගිස්සෙන් නූලක් ගැට ගහලා යටම ඉඳන් සෙන්ටිමීටර් 6ක් වගේ හිටින විදිහට මේ විදිහට ගැට ගහ ගන්න ඕනේ. ඉතින් මේ මිම්මම එහා පැත්තටත් අරන් ගැට ගහ ගන්න ඕනේ. මේ තියෙනවා මේ ආකාරයට ඇදගත් පසුව ඉන්පසු මම මේ වගේ තවත් සෙන්ටිමීටර් 21 ඉරටු 4ක් ගන්නවා. ඉතින් මේ ඉරටු 4ත් මම අර අත්තට ගැට ගහගත්ත විදිහටම ගැට ගහ ගන්න ඕන. ඉතින් මැදට අහු වෙන කොටසේ දිග තමයි සෙන්ටිමීටර් 6යි. මේ තියෙනවම හදාගත්ත කොටසේ දිග මේ විදිහට හරි මැදින් නූලක් ගැට ගහගෙන ඉතින් අත්තට හදාගත්ත විදිහම තමයි මේකත් හදා ගන්න ඕනේ.
මේකේ බැලන්ස් එක බලනවා නම් බලන්න නැත්නම් අවශ්‍ය වෙන්නේ නැහැ මේකේ බැලන්ස් එක. අපි හදාගත්ත කොටස යට ඉඳන් සෙන්ටිමීටර් 6ක් උඩට ඉන්න මෙන්න මේ විදිහට තමයි ගැට ගහ ගන්න ඕනේ. ඉන්පස්ව මම මෙන්න මේ අදින විදිහට මේක එන්නේ නයි පට්ටමක් විදිහට මම මේ අදින ආකාරයට මාලත් ඇදගෙන සරුංගලේ හදා ගන්න පුළුවන්. විදියට ඇදගත් පසු මම මේ විදිහට පල්ලෙහාටත් කොටසක් ඇදගන්න. ඉතින් මේක ගාල්ල ක්‍රමයක්. ඉතින් ගාල්ල සරුංගල් හදන මේ විදිහට තමයි හදන්නේ. ඉතින් මම ඒකත් මේකට එකතු කරා. මේ විදිහට පල්ලෙහාටත් කොටසක් ඇද ගන්නවා. මෙන්න මේ වගේ දේවලුත් වෙන්න පුළුවන්. ඉතින් ඉවසීමෙන් කරන්න ඕනේ. ඉතින් මම ආයේ මේ විදිහට බැඳගත්තා. මේ වෙන අත්තටත් කරන මේ විදිහට මම ඉරටු කැල්ලක් ගැට ගහත් ඒක ප්‍රශ්නයක් වෙන්න අනිත් පැත්තේ රැලි කඩන්න ඕනේ. එතකොට මේ විදිහට අපි දැන් ඉරටු ඉබ්බසරුංගලේ හදලා ඉවරයි. මේ තියෙන යාළුවනේ ඔක්කොම මිනුම් ටික. අපි දැන් සරුංගලේ අලවන ආකාරය බලමු. මම අලවන්න ගන්නේ කහයි, රතුයි, සුදුයි සවුකොළ. ඉතින් මේ විදිහට පාම් පිටි වල උණු වතුර දාලා පාප්ප හදා ගන්න පුළුවන්. මුලින්ම මම සරුංගලේම තනි සුදු පාටින් අලව ගන්නවා. මම ඒ පෙන්වන්නම්. විදියට අලවගත් පසු මම මේ විදියට අපේ කහයි රතුයි පාට දෙක ගන්නවා. ඉතින් මම මෙතෙන්ට නිල් පාටත් එකතු කර ගන්නවා. මොකද පාට මදි වුණ හින්දා මම මේ විදියට මේ කොළ ටික තියලා මේ විදියට සමචතුරස්‍රය සෙන්ටිමීටර් 5ක් වගේ ඉන්න විදියට මේ විදියට නවා ගන්න ඕනේ. ඔන්න පොඩි ගණන් පාඩමකුත් ඔයාලට කියලා දෙන්න යන්නේ. මේ විදියට කව කට්ටක් අරගෙන අරේ සෙන්ටිමීටර් 4ක් අරගෙන මේ විදිහට වෘත්තයක් ඇඳ ගන්න ඕනේ. වෘත්තයක් ඇඳගෙන කව කට්ටේ උඩ ඒ රවුමේ එක් කොනකට තියලා මේ විදිහට කොන් 6ක් ලකුණු කර ගන්න ඕනේ ඒ අරෙන්ම. මොකද මං සඩාස්ත්‍රයක් තමයි හදාගන්නේ. මෙන්න ඉතින් තියෙනවා මම මේ හදාගත්ත විදිය. මේ තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි මේ සඩාස්ත්‍රේ ඇඳගන්නේ. මේ විදිහට ඇඳගත් පසු ඔයාලා මේ පෑන් නිරි වලට එක එකිනෙක යාවෙන්න මම මේ විදිහට අඩි රූලෙන් ඇඳ ගන්නවා. ඉතින් මේකේ කොන් 6ක් එනවා. සඩාස්ත්‍ර කියන්නේ කොන් 6ක් තියෙන එක. ඉතින් දන්නවත් ඇති සමහරක් අය. මෙන්න මේ විදිහට තමයි අපේ සඩාස්ත්‍ර එන්නේ. ඉන්පස්සේ ඔයාලා මෙන්න දිග මිනුම් ටිකක් තියෙනවා. මේ විදිහට සඩාස්ත්‍ර ඊට පස්සේ අපි කපා ගන්න ඕනේ කතුරෙන්. කපාගත් පසු මෙන්න මේ වගේ පෙනුමක් තමයි එන්නේ. අපි මේ කොටස් ටික අපේ අලවගත්ත සරුංගලේ මේ විදිහට ගම් ගාලා අලව ගන්න ඕනේ. මම මේ පෙන්වන්න. ඉතින් හොඳින් බලාගෙන ඉන්න. ඉතින් මේ වගේ ලස්සන පෙනුමක් තමයි අපිට සරුංගලේ අලව ගත්තාම එන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම පාට තුනම කවලම් කරලා අලවලා තියෙන විදිය. ඉන්පස්සේ මම මෙන්න මේ වගේ තවත් අපේ ගත්ත පාට හතරෙන් තීරු හතරක් කපන මේ විදිහට එකට අලව ගන්න ඕනේ. Number
ආකාරයට අලවගත් පසු අපි මේක විනාඩි 15ක් වගේ වේලෙන්න තියන්න ඕනේ. මොකද පාප්ප ටික වේලෙන්න. ඉන්පසු මේ විදිහට මේක දෙකට නවලා මෙතනින් කපා ගන්න දෙකට මැදින්. ඒ කියන්නේ පිල් දෙකට දාන්න තමයි මම රැලි මේ විදිහට හදාගන්නේ. මේ විදිහට දෙකට නමලා මේ කොටස් දෙකම එකට තියලා රැලි කපලා අපිට පිල කොටසෙන් මේක ගැට ගහ ගන්න පුළුවන්. බැලකින් ඒ රැලි කොටස් දෙක පිළ යටින් මේ විදිහට ගැට ගහ ගන්න ඕනේ. මෙන්න මේ විදිහේ පෙනුමක් තමයි කොටස් දෙකම ගැට ගහගත්තම එන්නේ. ඉන්පස්ව මේ විදිහට හැම පාට හතරෙම කොටස් දෙක දෙක ගන්නවා. ඉතින් මේ කොටස් දෙක දෙක අරගෙන මේ විදිහට එකිනෙක අලව ගන්න ඕනේ. මම මේ හොටේ රැලි තමයි හදාගන්නේ. මම එයත් පෙන්වන්නම් බලාගෙන ඉන්න. මේ ආකාරයට අලවගත් පසු අපි මේකත් විනාඩි 15ක් විතර වේලෙන්න තියලා මේ විදිහට නමාගෙන රැලි කපාගෙන අපේ හොට කෙලවරින් ගැට ගහ ගන්න පුළුවන්. හොටේ රැලිත් මේ විදිහට ගැට ගහත් පසු මං අත්තට රැලි හදාගන්න මේ විදිහට පාට හතරෙන්ම කොටස් දෙක දෙක ගන්නවා. මේ ඔක්කොම එක උඩ තියලා නමලා රැලි කපා ගන්න ඕනේ. මේ විදිහට කපාගත්ත කොටස් දෙක දිග ඇරලා හැම පාටින්ම ඒ කියන්නේ පාට හතරෙන්ම එක එක අරගෙන මේ විදිහට එක උඩින් තියලා නවාගෙන අත්තට දෙපැත්තේ ගැට ගහ ගන්න පුළුවන් නූල් කෑල්ලකින් මම එයත් පෙන්වන්නම්. ඒ ආකාරයේ කොටස් දෙකම ගැට ගහත් පසු මම මේ විදිහට හොටේ හරි රැල්ලක් කඩාගෙන මේ විදිහට පාප්ප ගාලා මේ හොට කෙරවලේ උතා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සරුංගලේ වටේ මේ විදිහට අලව ගන්න. ලස්සන පෙනුමක් ගන්න තමයි මම යත් කරන්නේ. ඒ විදිහට අලවගත් පසු මේ විදිහට හිල් දෙකක් තියාගෙන සේරියාව දාගන්න මම මේ විදිහට හදා ගන්නවා. මේ විදිහට නූල් තොම්පටක් විතර දාලා මේ විදිහට යටට දාලා උඩින් අරගෙන මේ විදිහට මැදට සවුකොළ කෑල්ලක් තියලා ගැට ගහ ගන්න ඕනේ. ඉන්පසු අනෙත් කෙලවර මේ විදිහට යටින්ම ගැට ගහ ගන්න ඕනේ. ඒ ආකාරයට ගැට ගහත් පසු මෙන්න මේ විදිහකට හිටින විදිහට අල්ලලා මෙතනින් ගැටයක් දා ගන්න ඕනේ. එතකොට අපිට සේරියාව දාලා ඉවර කරගන්න පුළුවන්. මේ තියෙන අපි හදලා ඉවර කරගත්ත ඉරටු ඉබ්බසරුංගලේ ලස්සනට අලවලා ඉවර කරගත්තා. අපි දැන් මේක උඩ යවලා බලමු. ඉතින් අන්න මං කිව්වත් වගේ මේක එච්චර උඩ ගියේ නෑ. මොකද මං යවගත්තේ තැන ගේමක් දීලා දෙපැත්ත කනවා. ඉතින් මේ විදිහට අලවන ආකාරය හරි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම වීඩියෝ එක දැම්මේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා ලයික් කරන්න, ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම අටින් කමෙන්ට් කරන්න. ඉතින් මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ ඊළඟ වීඩියෝ එක තමයි ඉරටු කොම්බෝ හදන ආකාරය. ඉතින් ඒ වීඩියෝ එකත් මම ඉක්මනටම ගේන්නම්. ඉතින් මම උණබට වලින් ඉබ්බසරුංගලේ හදන ආකාරය මම කලින් වීඩියෝ එක කරා. ඉතින් යට link එක ඇති ඒකත් බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ස්තුතියි.